පසුගිය දෙසැම්බර් ජනවාරි වල පැවති සීතල කාලගුණය සහ වර්තමානයේ ඉතා ශීඝ්‍රයෙන් පැතිරී යන කොරෝනා වසංගතය නිසා සමාජයේ බොහෝ දෙනෙකුට ඇති වී පවතින ගැටලුවක් තමයි කැස්ස කියලා කියන්නේ. ලොකු කුඩා භේදයකින් තොරව බොහෝ දෙනා පීඩා විඳින කැස්සට නිවසේ පවතින අමුද්‍රව්‍ය වලින් සාදාගත හැකි සරල සහ අත්දුටු ඖෂධයක් පිළිබඳව තමයි මේ වීඩියෝවෙන් අප ඔබ වෙත අරගෙන එන්නේ. ඉතින් කැස්ස සුව කරගන්න කෙතරම් බෙහෙත් වර්ග භාවිතා කරත්, කෙතරම් සිරප් වර්ග භාවිතා කරත් ප්‍රතිඵලයක් ලැබුණේ නැත්නම් මෙන්න මේ සත්කාරය අදම උත්සාහ කරලා බලන්න ඔබටත් පුළුවන්. එක දිගට දින 5ක් පමණ භාවිතා කිරීමේදී ඔබට වද දුන් කැස්ස නිට්ටාවටම සුව වෙන ආකාරය ඔබටම දැක ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ විශ්මිත ඖෂධය සාදා ගැනීමට ඔබට අවශ්‍ය කරන්නේ අමු එඟුරු, කහ, ගම්මිරිස්, පිරිසිදු මී පැණි, දෙහි සහ පිරිසිදු වතුර වීදුරුවක් පමණයි. මුලින්ම පිරිසිදු භාජනයකට වතුර වීදුරුවක් දමා එයටම ගම්මිරිස් තේ හැඳි කාලක්, කහ කුඩු තේ හැඳි කාලක්, කපාගත් අමු එඟුරු තේ හැඳි භාගයක් දමා පියනෙන් වසා හොඳින් මද ගින්නෙන් විනාඩි 5-10ක් අතර කාලයක් තම්බා ගන්න. ඉන්පසු එය පෙරා එයට මී පැණි තේ හැඳක් හා දෙහි බිංදු කිහිපයක් දමා පානය කරන්න. මේ දිනපතා සතියක් පමණ කිරීමෙන් ඔබට කැස්ස සම්පූර්ණයෙන්ම සුව වී යන අයුරු දැක ගන්න හැකියාව ලැබේ. ඉතින් තවත් මෙවැනි වැදගත් කරුණු ගැන දැනගන්න අපගේ channel එක subscribe කරන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා.